මම මේ මොහොතේ වැඩ සිටින්නේ කරුණායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළ පරිශ්‍රයේ දාවරපතේ ආසන්නයේ. මේ දාවරපතේ අලුත් වැඩියා කටයුතු කිරීම හේතු වෙත් පසුගිය 6 වෙනිදා සිට අප්‍රේල් 6 වෙනිදා දක්වා මාස 3ක කාලයක් උඩ උදෑසන පෙරවරු 8:30 සිට හවස 4:30 දක්වා ගුවන් ගමන් වාර අත්හිටවන බව ජාත්‍යන්තර ගුවන්තොටුපළ නිවේදනය කළා. ඉතින් මේ පිළිබඳව අද වෙනකොට මෙහි වර්තමාන තත්ත්වය පිළිබඳව කතා කිරීමට අපි සූදානම්. අද නිවුස් ෆස්ට් අපි කණ්ඩායම පැමිණියා කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළ පරිශ්‍රයට. මා සමග සිටිනවා ගුවන්තොටුපළේ කළමනාකාර ප්‍රධානීතුමා එච්.එස්. හෙට්ටිආරච්චි මහත්මයා. දැන් හෙට්ටිආරච්චි මහත්මයා, මේ අලුත් වැඩියා කටයුතු සමග රාවයක් පැතිරුණා මේ ගුවන්තොටුපළ පරිශ්‍රයේ සහ මගීන් ගැවසෙන පරිශ්‍රයේ. පර්යන්තේ කටයුතු හරියාකාරව සිද්ධ වෙනවද සිද්ධ වෙන්නේ නැද්ද, මේ ආකාරයෙන් යම්කිසි රාවයක් වැදුනා කතිකාවක් ඇති වුණා. මම හිතනවා ඔබතුමා තමයි මේ පිළිබඳව නිවැරදි කරුණු කාරණා දන්නේ. ඇත්තෙන්ම මේ අලුත් වැඩියා කටයුතු නිසා අපේ දෛනික ගුවන් මෙහෙයුම් සිද්ධ වෙන්නේ සවස 4:00 සිටන් පසුදින උදෑසන 8:30 දක්වා කාලය අතරතුර. ඒ නිසා අපි දිවා කාලයේ නියමිතව තිබූ බොහෝ ගුවන් යානා රාත්‍රී කාලයේදී මෙහෙවන අයුරින් කාලසටහන් සකස් කරුවා. ඒ නිසා සියලු දෙනාගේ චකිතයක් තිබුණා මේ ගුවන්තොටුපළේ විශාල තදබදයක් ගුවන් මගීන්ට අපහසුතාවයක් පැන නගී කියලා. ඒක ඇත්තෙන්ම ඇතමුන් විසින් මවන ලද කළු චිත්‍රයක්, හුම්බස් බියක්. ගුවන්තොටුපළේ කිසිසේත් එවැනි තත්ත්වයක් නැහැ. සියලු කටයුතු දැනට දෛනිකව නියම ආකාරයෙන් ඉතාමත්ම පහසුවෙන් ගුවන් මගීන්ට ගුවන් ගමන් පහසුකම් සලසා ගත හැකි අයුරින් දැනට සිදුවමින් පවතිනවා. කිසිම අපහසුතාවයක් නැහැ. සියලුම ස්ථානවල සියලු කටයුතු ඉතාමත්ම සුමට අයුරින් සිද්ධ වෙනවා මේ අවස්ථාවේ. මගින්ගේ ගමන් පහසුව සහ ඔවුන් රැඳී සිටින කාලය තුළදී ඔවුන්ගේ පහසුකම් සලසන්න ජාත්‍යන්තර ගුවන්තොටුපළ කොයි ආකාරයෙන්ද බැඳලා සිටින්නේ කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේ කාර්ය මණ්ඩලය විදිහට? ඇත්තෙන විශේෂයෙන්ම කියන්න ඕනේ ගුවන්තොටුපළ ප්‍රදේශයේ සහ අවට විශේෂ රථවාහන සැලැත්මක් අපි සකස් කරලා තියෙනවා. ඒ නිසා කිසිම අපහසුතාවයකට ලක් වෙන්නේ නැහැ. රතගල් ඉතාමත්ම ප්‍රමාණවත් අයුරින් ගුවන්තොටුපළේ පවතිනවා. එමෙන්න ගුවන් මගීන්ට මම මේ අවස්ථාවේදී විශේෂයෙන්ම සඳහන් කළ යුතු කාරණයක් තියෙනවා. ඔවුන් ගුවන්තොටුපළට පැමිණෙනකොට හැකිතාක් අඩුවෙන් තමුන්ගේ අමුත්තන් සහිතව පැමිණෙන්න ඕනේ. ඒ මණ්ඩ ගුවන්තොටුපළට අමුත්තන් පැමිණුණොත් අපිට ඒ ගුවන්තොටුපළේ ගුවන් මගීන්ට පහසුකම් සැපයීම සඳහා බාධාවක් සිද්ධ වෙනවා. තමන්ගේ නෑදෑහිත උතුන්ට සමුදියෙම් ගෙදරදි කරලා ඉවර වෙලා අපි යෝජනා කරන්නේ ගුවන් මගීන්ට තමන්ගේ රියදුරා සමග ගුවන්තොටුපළට පැමිණෙන්න කියලා ඉවරලා. ඒක තමන්ටත් අනික් ගුවන් මගීන්ටත් ඉතාමත්ම පහසුවක්. එමෙන්ම සියලුම ගුවන් සේවාවන් තමන්ගේ ප්‍රවේශ පත්‍ර පරීක්ෂා කවුළු චෙක්-ඉන් කවුන්ටර්ස් පැය 5කට කලින් විවෘත කරනු ලබනවා. තමන්ට පැය 5කට කලින් තමන්ගේ ගමනට පැය 5කට කලින් ගුවන්තොටුපළට පැමිණිලා ඒ පහසුකම් ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම තමන් චෙක්-ඉන් ප්‍රදේශයට පිටත් වීමට නියමිත කාලයට පැයකමාරකටවත් කලින් ඇතුල් විය යුතුයි. ඉන් අනතුරු අපි ඇතුල් වෙන්න අවසර දෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ ගුවන් යානා තමන්ගේ කටයුතු සියල්ලක් නිම කරලා නිශ්චිත කාලයේදී නියමිත කාලසටහනුව පිටත් විය යුතුයි. පසුදින උදෑසන 8:00 අපි නැවත ගුවන්පතේ වසා දැමීමට පෙර හවස 4:00 සිට තමයි ගුවන් ගමන් වාර ආරම්භ කරන්නේ. 4:00 සිට සවස 4:00 සිට පසුදින 8:30 දක්වා තමයි ගුවන් කාලසටහන් ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ගුවන් මගීන්ගේ පහසුකම් සඳහා අපි ගුවන්තොටුපළේ සෑම තැනකම ඒ පහසුකම් වැඩි දියුණු කරලා තියෙනවා. සනීප ආරක්ෂක පහසුකම්, ජපානීය ජල පහසුකම්, ආහාර ලබා ගැනීම සඳහා විවිධ ස්ථාන අපි සකස් කරලා තියෙනවා. ඒ වගේම රැඳී සිටින කාලය තුළ ආස්වාදය ලබා ගැනීම සඳහා අපි කැලිප්සෝ සංගීත කණ්ඩායම් පවා අපි පර්යන්තේ දැන් සූදානම් කරලා තියෙනවා. ඉතින් ගුවන්තොටුපළ අද මේ ධාවනපතේ වසා දැමීමත් සමගම අලුත් හැඩියාව සඳහා මේ අලුත් කාලසටහන ක්‍රියාත්මක වෙන කාල සීමාවේදී ගුවන්තොටුපළ ක්‍රියාත්මක වෙන ආකාරය පිළිබඳව ගුවන් මගීන්ගෙන් මෙන්ම විවිධ ආයතනවලින් විවිධ පුද්ගලයන් අපිට දැනට පැසසුම්
කරන අය කටයුතු සිදු වෙන ආකාරය පිළිබඳව ගුවන්තොටුපලේ අපේ සමාගම වෙනුවෙනුත් ක්‍රියාත්මක වෙන සියලුම ආයතන වෙනුවෙනුත් ඇත්තෙන්ම ඒ සියලු පැසසුම් අපි නිහතමානී ආඩම්බරයෙන් අපි නිහතමානී ලෙස පිළිගන්නවා ඒ පිළිබඳව සන්තෝෂ වෙනවා බොහොම ස්තුතියි හෙටියාරච්චි මහත්මයාට නැවතත් අපි සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රවෘත්ති කාමරයට